එදින සුන්දර උදෑසන සිට පාරිභෝගික ජනතාවට අපි මතක් කරනවා හිත ඉල්ලන නියම රසය අරගෙන 159 වෙනි ශාඛාව ඔන්න ආරම්භ කරලා තියෙනවා එල්පිටිය ආදරණීය ඔබට. ඉතින් අපි අද දවස පුරා පාරිභෝගික ජනතාවට මතක් කරනවා හොඳම රසයේ තියෙන කේක් වර්ග, ඒ වගේම සියලුම බේකරි නිෂ්පාදන අපි මතක් කරන ආදරණීය පාරිභෝගික ඔබට කෘත්‍රිම වර්ණක කාරක, කෘත්‍රිම රසකාරක කිසිම දෙයක් අඩංගු කරලා නැති හොඳම නිෂ්පාදන තමයි හැමදාම People's Bakers වෙතින් ආදරණීය ඔබට හඳුන්වා දීලා තිබෙන්නේ. ඉතින් ලංකාවේ ගත්තොත් එහෙම දිස්ත්‍රික් ගණනාවක විශාල ප්‍රමාණයක් ශාඛාවල් ඉදි වෙලා මේ වන විට ඇල්පිටිය පුරවරේ ආදරණීය ඔබටත් එන ඒ රසය අත්විඳින්නට අද දවසේදී ශාඛාව අපි ආරම්භ කරලා තියෙනවා. ඒ යන්නේ අයටත් අපි ආරාධනා කරනවා මේ පැත්තට ඇවිල්ලා නොමිලේ රසම රස චොක්ලට් කේක් කෑල්ලක රසය විඳින ගමන් ඔබටත් පුළුවන් බර්ත්ඩේ පාටි එකට, ඒ වගේ වෙඩින් එකකට, ඕනම උත්සවයකට ඕනෑම හොඳම කේක් එකක් තෝරා බේරාගෙන සාදා ගන්නට අරගන්නට, ඒ වගේම මතක් කරන සියලුම බේකරි නිෂ්පාදන හොඳම රසයෙන් යුතු බේකරි නිෂ්පාදන අරගන්නට එල්පිටිය පුරවරේ ඔබටත් දැන් විවර වෙලා තියෙනවා People's Bakers ශාඛාව. ඉතින් අපි ආරාධනා කරමින් තවත් හෝරා කීපයක් ඔබත් එක්ක මේ විදිහට එන්නට සූදානම්. ඉතින් දිවක පිනවන හිත ඉල්ලන ආදරණීය රසය අරගෙන තමයි එල්පිටිය ඔබට මේ විදිහට අද දවසේදී මේ ශාඛාව ආරම්භ කරලා තිබෙන්නේ.